हाई गई साधन पीलिकोन के अब चाने लगे अदा तरह सुपीरियम सूपीरियम मूवी का मे मूवी टी हूर मूवी का मे मूवी के लसन लसन चरित्र इवे टी अमृत कंसप्टा मे मूवी का लीवे तीन तीन अब चाने सब्सक्राइब कर लाइक कमेंट अमृतकानप वाला कटी का मे वे लसन लसन मूवी रिव्यूस बल्ला पड़वा इन्हें अभिदम बलम मे फिल्म के कथा कथ के मे मूवी पटाने अमेरिका बंधनागार की इत मे बंधनागार गुड क्रंथव्यो इन इतनी मेतन एक्कीन विशेषाई मे तम अब फिल्म के प्रधान क्यार्टर इत मेकना नेट मे आ मिनी वर्ग चोदना कड़ती मे बंधनागार अविले मे बंधनागार मे आठ नुसंसुंग दीतम कटोकराने मे अनीत वैट कथावकने इवागे अनीत कोई गहमरागण अनीत कोई एल्ली गिड़ता इतनी को नगदास बंधनागार बंधनागार निर्धारण के मे आती यह मेतर दीवी नंदर निर्धारित मेट हुदर गहनम इतनी मेक धन दिएट आए मे दान कलवर कामरे इतनी मे कामरे गेड़पस्ता मे कथाव की पटंगाने मे अत्र मे बंधनगर एतलट आवे कुहमद की मे मेतना कथाव की इत मेतन मुनिम पेनवा इक वीलाक्वागे इतनी मेतन तीन रसन दीयल अब मे लिटिया अनी दिए विना मुखद मे दिंग वतर बटीला इतनी वतर गलाबसी किलवर नती सिद्धुराखर ऐके दियाल पहाल दियसूलिया तेनाक तीन ती मेतन अद्वटन द्रव्यक आना खुयागाने मेतन विद्याज्ञ गुड़क मेघन हुयबल तीन नव मे दियाल सिद्धुन अद्भुत देगन काट हरहटि परीक्षणात्मक हंधन हमलाने मेतन सामान्य मेस हनुन यकागे केत लेकेला इत मे दियाल तीव्र प्रदेश मे नेट सह या आलवा जीवत्ने यगोला इसकोल तीन तेहे इत मे नेट की आलोतमा जेनिफर जेनिफाई मे ने सैन हे आलू गुड़काल इक दिगट इक इसकोलटा इवागे गुड़काल इक आश्रय करना इतनी मेदना हेमदेमक रिगट हेम इसको हेम इवेट इकट्ठा सहभागे मेदना इकटम इवागेम मे ने बॉय फ्रेंड के तिना नम जेनिफट इक को लेकिन क्या विषयकार चरत इवागे मे इसको गुडम असन तिना सरागेम के मे जेनिफ की जेनिफट सहन तना तिना इसको अतले इतनी नेट गे जेनिफ गई आलू का हुच्चर की ओते हेम नेट आई कोल की देव तहना जेनिफ की तरह इत मे लगता सा क्रै पार्टी आना जेनिफ ने मे पार्टी लसन याना गेट पास इसको आलू मे पार्टी अतले बार इना मे पार्टी अट विशेष मुखद मे पार्टी अनावा नगर विशेष बैंड का मे बैंड प्रसिद्ध बैंड का बैंड के सिंधुहान तम मिचर कटे कविल मिथन जेनिफ मे बैंड के कट्टी लाइन दम इन्नी जेनिफ विशेष का चरित यानी सह ओण को जेनिफ दिपारा की तेने भाई नेट बड़ी मेवा कमती है नमूद नेट तदगन जेनिफ थी हतराते को बसाना मेगोल मे पार्टी गेह मे बैंड आट पस्ते मे बैंड लीडर ते कथा करना यह लीडर तरण को दिन जेनिफ नेट तीसरागन गेह मेगोल कथा करना दिन कथा कल पड़ी लाइन पारक दाल जेनिफ पोडक इतनी ज्ञान इतने नेट ड्रिंक गंडकमा पेगला इन्ना इतना नेट तहनवा अरे बैंड कट्टीनवा अभी नगर मे गमटा निगमने अभी कोहमर यार दंगाप के लाइन करो मुखद मंग हिताने या ताम खाने आविया या किसी लिंगी कल नती एक निशा अपीटे के वाटना इत मेवा गिट्टी का कथावेनवा पेन नेट तहनवा इत मे काम नेट इकपाट के अरे बैंड बैन ओ जेनिफ कन्या जेनिफ खाते लिंग एगतलाने वाले देख वाले जेनिफ अन्याहमत के बैन इतनी ज्ञाना इतनी मेतन नेट बेनि आए पार्टी मैदा जेनिफ हमेना इतनी नेट मे सिद्धे की पस्े पीसुद मैं कन्याव्यक्मी मैं इक उल्टे पीसीदेना कन्याव्यक्ला मेकूट पस्े नेट तीन नेट तंगे मिचर का जेनिफ खाते लिंक अन्या कोहमारी मेकअक मेदना आए पार्टी अतल आना इट पे बैंड के सांग प्ले का पड़ा गण मेम टीके जेनिफ के आलू नेट तेरी पुड़ अमुत्ता हेम अवधारण इन्े अला संगीत कंडम दिहा नमु नेट वट बिटा वोट हेरल बलो इतो नेट दकीन मे शाल टिकेन टीके तन तन गिनी गण मे पोड पोड अवीला गिहला मे शाल वहाल्टे गिनी नेट इकपाट दकीन नमु नेट कैगंड पड़ी इतकोटे अवील इवरमी शाल मेकते मिता लुक गिंजा कत्ती पटंग कट्टी मे दून पटंगण इवागे गुडकाय गिनी गुडकाय मेरेना मेवागे मिता लुक जंजाल सिधुन इत मेद संहार नेसरा मेरल गिनी अरगन इट पे मेम दुकान नेट जेनिफोत एदगन गेह इतने शाल बात्रूम मेके कौल करगन इतने पैन दी कुहमारी मेदिना मिथन बेरेना हेबाई गुड़का अरे शाल अट वेला मेरेना
ඉතින් මෙයාලා ඊට ආවට පස්සේ දකින්නවා අර සංගීත කණ්ඩායමවත් කොහොම හරි බේරිලා. ඉතින් එයාලා වෑන් එක නතර කරන් එළිය ඉන්නවා. ඉතින් මේගොල්ලෝ ඊට ආවට පස්සේ සංගීත කණ්ඩායමේ ලීඩර් ඇවිල්ලා මේගොල්ලෝ කතා කරනවා. ඉතින් ජෙනිෆර් ටිකක් මෙතන තිගැස්සීලා වගේ ඉන්නේ. ඉතින් අර සංගීත කණ්ඩායමේ ලීඩර් කතා කරනවා ජෙනිෆර් ගෙදර එක්කන් යන්න. ඉතින් මෙතන ජෙනිෆර් ටිකක් කැමැත්තෙන් හිටියේ. ඉතින් ඒක නිසා අර සංගීත කණ්ඩායමේ ලීඩර්ත් එක්ක ඇය යනවා. නමුත් මෙතන නේඩ් ඒකට කැමති උනේ නැහැ. නමුත් නේඩ්වත් දාලා අර කොල්ල ජෙනිෆර් එක්කන් යනවා. ඉත ඊට පස්සේ එදා රෑ නේට් තනියෙන් ගෙදර යනවා. ගෙදර ගිහිල්ලා එයාගේ බොයෆ්‍රෙන්ඩ්ට කෝල් එකක් දීලා මේ විස්තරය කියනවා. ඉතින් මෙතන ගොඩක් අය මැරුණා කියලාත් ඔහුට කියනවා. ඉතින් මේ දෙන්න කෝල් එකකින් අතරතුර නේට්ට දැනෙනවා එයා ගෙදර තව කවුරුහරි ඉන්නවා කියලා. ඉතින් මෙයා බයෙන් බයෙන් ෆෝන් කෝල් එකක් තියාගෙන පඩිපෙලෙන් පල්ලෙහාට බහිනවා. නමුත් කවුරු පේන්නේ නැති හින්දා මෙයා හිතනවා කවුරු නැතුව ඇති කියලා. ඊට පස්සේ මෙයා ෆෝන් කෝල් එකත් කට් කරලා ගෙදර කුස්සිය පැත්තට යනවා. කුස්සිය ගියාපස් දකින්නවා කුස්සිය ටැප් එකේ බාහිරට වෙහිලා තියෙන්නේ. ඉතින් මෙයා එතනට ගිහිල්ලා ටැප් එකත් වහලා ආයෙ එන්න අනිත් පැත්ත හැරෙනවා. නමුත් අනිත් පැත්ත හැරෙන ගමන්ම මෙයා පට්ටට බය වෙනවා. මොකද මෙයා ඉස්සරහා ලේ පෙරාගෙන ජෙනිෆර් හිටන් ඉන්නවා. ජෙනිෆර් කටෙනුයි හැමතැනින්ම ලේ පෙරාගෙන තමයි ඉන්නේ. නිකන් හරියට ඩ්‍රැකියුලා කෙනෙක් වගේ. ජෙනිෆර්ගේ ඇඟ ඔක්කොම ලේ වලින් තෙත් වෙලා. ඉතින් එකපාරට නම් බය වුණු නේට් අහනවා ජෙනිෆර්ගෙන් මොකද්ද මේ කරගත්තේ? ඇයි වට මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. ජෙනිෆර් අමුතු විදියට නේට්ගේ මූණ දිහා බලන් ඉඳලා එක පාටම යනවා ෆ්‍රිජ් එක ගාවට. ෆ්‍රිජ් එක යනලා ෆ්‍රිජ් එක ඇතුලේ තියෙන මස් වර්ගයක් අරගෙන අමුතු විදියට සතෙක් වගේ ඒක කන්න පටන් ගන්නවා. ඉතින් මේ කන විදිය දැකපු නේට් තවත් බය වෙනවා. ඉතින් නේට් ජෙනිෆර් ගාවට ගිහිල්ලා කතා කරද්දි එක පාටම ජෙනිෆර් එයා කට ඇතුලෙන් අමුතු ලේ වගේ ද්‍රාවණයක් එතන වමනය කරනවා. ඉතින් මේක දැක්කහම නේට් තවත් පිස්සු වගේ. ජෙනිෆර් කවදාවත් මේ විදියට නේට් දැකලා නැහැ. ඉතින් මේ විදිහ වමන දාලා ජෙනිෆර් නැගිටලා නේඩ් බිත්ති හැප්පෙන්න තල්ලු කරලා එතනින් යනවා. ඉතින් ඊට පස්සේ පෙන්නනවා අනිත් දවස උදේ. අනිත් දවස උදේ නේඩ් ඉස්කෝලේ ගිහිල්ලා. ඉතින් මම ඉස්කෝලේ ගිහිල්ලා පන්ති ඉද්දි එතනින් ඇවිල්ලා එකපාරටම ජෙනිෆර් ඉඳ ගන්නවා. ඉතින් මොකොත් උන්නති ගන්නට ජෙනිෆර් ඇවිල්ලා එතනින් නේඩ් එක්ක කතා කරනවා. නේඩ් හොඳටම බය වෙලා. මොකද ජෙනිෆර් ඊයරා හිටපු විදියයි දැන් ඉන්න විදිය සම්පූර්ණ වෙනස්. නේඩ් පුදුමේ වගේ අහනවා ජෙනිෆර් ඊයරාව මොකද කළේ? මොකද්ද ඊයරාව සිද්ධ වුණේ කියලා. නමුත් ජෙනිෆර් මේකට හරි උත්තරයක් දෙන්නේ නැහැ. ජෙනිෆර් කියනවා ඔය අර එදා ක්ලබ් එකේ මිනිස්සු මැරෙනවා දැකපු නිසා මානසික ආතතිය ඉන්නේ. ඒකයි ඔය වගේ දේවල් හිතෙන්නේ කියලා. ඉතින් මෙතනදී නේට් එයාගේ අද්දක පෙන්නනවා ජෙනිෆර්ට. අද්දගේ නියපොතු අස්සේ කහට පෙරිලා. මොකද ඊයර අර ජෙනිෆර් දාලා ගිය වමනේ මෙයා සුද්ධ කරලා තියෙනවා. ඒකේ කහට තමයි මේ විදිහ අත්තර හිටලා තියෙන්නේ. නමුත් ජෙනිෆර් මේකත් ගණන් ගන්නේ නැහැ. ඉතින් කොහොම හරි එදා ඉස්කෝලේ හැමෝ වගේ දුකෙන් ඉන්නේ. මොකද ඒගොල්ලන්ගේ යාළුවෝ ගොඩක් අර ක්ලබ් එකේ ඇතුළේ ගින්නෙන් මැරෙන්න පත් වෙලා තියෙනවා. ඉතින් මේවත් බලාගෙන ස්කෝයර් වුණාට පස්සේ නේට් එයාගේ බොයෆ්‍රෙන්ඩ් එක ගෙදර යනවා. නමුත් ජෙනිෆර් ගෙදර යන්නේ නැහැ. ජෙනිෆර් යනවා ඉස්කෝලේ ෆුට්බෝල් ටීම් එකේ ලීඩර් හම්බෙන්න. ඉතින් මේ ලීඩර්ගේ සහෝදරයත් මේ ගින්නේ මැරලා තියෙනවා. ඉතින් ඒක නිසා එතනට ජෙනිෆර් ගිහිල්ලා එයා කනගාටුව පළ කරනවා. ඒ වගේම ජෙනිෆර් මෙතනදි කියනවා වාගේ සහෝදරය කැමැත්තෙන් හිටියේ ඔයයි මායි කපල්ලක් විදිහට සෙට් වෙනවා නම්. ඉතින් එයා එකම පැතුම තමයි ඔයයි මායි එකට සම්බන්ධතාවයක් හදාගන්න එක. ඉතින් එයා මට එදා ක්ලබ් එකේ සෙට් වුණ වෙලාවෙත් ඒක කිව්වා. ඉතින් මේ විදිහට පොඩි ලයින් පාරක් දීලා මේ කොල්ලව ජෙනිෆර් කැලේ අසර එක්කන් යනවා. කැලේ ඇතුළ අරන් ගිහිල්ලා ජෙනිෆර් මේ කොල්ලත් එක්ක ලිංගික ගොත වෙනවා. මෙතන මේ විදිහට ටික වෙලාවක් යද්දී අර කොල්ලවත් හිතුමත විදිහට ජෙනිෆර් වෙනස් වෙනවා. ජෙනිෆර් එකපාරට යක්ෂණියක වගේ වෙනස් වෙලා අර කොල්ලා එකට කනම් පයින්නවා. ජෙනිෆර් ගොඩක් අමානුෂික විදිහට ඒ කොල්ලව මරලා දාලා ලේබනවා. ඉතින් මේ කොල්ලා කැහැ ගන්න සද්දේ එතන පිට්ටනිය ගාව හිටපු සර් කෙනෙක්ට ඇහෙනවා. ඉතින් ඒ ලිච්චර හිතන්නේ ඒ කොල්ලා එයාගේ මල්ලි මැරුණු දුකට කෑ ගහනවා කියලා. නමුත් කෝකටත් කියලා එයා කැලේ ගාවට යනවා. කැලේ ගාවට ගිහින් බාහිර තමයි දකින්නේ අර කොල්ලව නිකන් අමු අමුවේ බඩවැල් ඔක්කොම ඇදලා දාලා මරලා දාලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙතනට පොලිසිය ඇවිල්ලා කොල්ලාගේ බොඩි එක අරන් යනවා. මෙතනට එනවා ඒ කොල්ලාගේ අම්මා තාත්තා. මෙතන තාත්තා කෑ ගහනවා මම කොල්ලට මේ දේ කරපු හැම එකම මම මරලා දානවා කියලා. ඒත් එක්කම පේනනවා ජෙනිෆර් එක විලක් වගේ එක බැහැලා නානෝ. ඇය විලේ පීනලා ලේටික හොදගෙන ආය ඇඳුමත් ඇඳගෙන කැලේ මැදින් යනවා. ඉතින් මෙයා ගෙදර ගිහිල්ලා නේට කෝල් එකක් දෙනවා. කිසිම දෙයක් උන්නේ නැති ගානට තමයි නේට කතා කරන්නේ. නේට් මේ මොකුත් දන්නේ නැහැ. නමුත් නේට් පොඩ්ඩක් ජෙනිෆර් ගැන ටිකක් අමුත්තක් දැනලා තමයි ඉන්නේ. ඉතින් මේ විදිහට මේ දෙන්න ටික වෙලාවක් කතා කරලා ඉඳලා නේට් කියනවා මට දැන් මගේ බොයෆ්‍රෙන්ඩ් හම්බෙන්න යන්න ඕනේ. ඒක නිසා මම පාක්කේ යනවා කියලා. එහෙම කියලා ෆෝන් එක තියලා නේට් යනවා එයාගේ බොයෆ්‍රෙන්ඩ්ව හම්බෙන්න. ඉතින් බොයෆ්‍රෙන්ඩ්ව හම්බෙන්න කියලා පස්සේ ඔහු කියනවා අර ඉස්කෝලේ ෆුට්බෝල් ලීඩර් මරලා කියලා. ඒ වගේම ඒ ලීඩර් මරලා තියෙන්නේ ගොඩක් අමානුෂික විදියට කියලාත් කියනවා. ඉතින් මේක අහපු ගමන් නේට් ටිකක් සැකේකුත් එනවා. මොකද එක දිගට මේ විදියට ගමේ ඇතුලේ ඒගොල්ලන්ගේ ඉස්කෝලේ කට්ටිය මැරෙනවා. ඉතින් නේට් කියනවා මේක නම් අහම්මේ සිදුවෙච්ච දෙයක් වෙන්න බෑ කියලා. ඉතින් මෙතනින් කට් කරලා උදේ පෙන්නනවා.
උදේ ඉස්කෝලේ හැමෝම වගේ දුක් වෙන ගමන් ඉන්නේ මොකද සැරෙන්සර ඉස්කෝලේ ගොඩක් අය මැරෙන්න පටන් ගන්නවා නමුත් මේගොල්ලන්ගේ මැදින් ජෙනිෆර් එනවා කිසිම ගාණක් නැහැ hina වෙවි කිසිම ගාණක් නැතු වෙනවා ඉතින් ඉස්කෝලේ යනට පස්සේ ජෙනිෆර් නේඩුයි ඉස්කෝයර්ලා කොරිඩෝර දිගේ යන ගමන් ඉන්නවා ඉතින් මෙතනට එනවා ඉස්කෝලේ කොලින් කියලා කොල්ලෙක් ඉතින් ඒ කොල්ලා ටිකක් ජෙනිෆර් පස්සෙන් එන කොල්ලෙක් කොලින් ජෙනිෆර්ෙන් අහනවා අදරාට මාත් එක්ක ෆිල්ම් එකක් බලන්න එනවද කියලා ජෙනිෆර් මේක මුලින් බෑ කියලා කොල්ලා චාටර් කරත් පස්සේ මේකට කැමති වෙනවා ජෙනිෆර් කියනවා අදරාට මම ගෙදරට එන්න කියලා ඉතින් ඒ වගේම නේඩුත් එයාගේ කොල්ලා හම්බෙන්න යනවා ඉතින් එයාගේ කොල්ලා එක්ක අදරා ටිකක් වෙනස් විදියට ගත කරන්න තමයි මේ දෙන්නා ඉන්නේ ඉතින් මේ දෙන්නා ප්‍රථම ලින්ක් එකතු වීම අදරා කරන්න තමයි මේ දෙන්නා ප්ලෑන් කරන් ඉන්නේ ඉතින් මේ දෙන්නා නේඩ් එයාගේ බොයෆ්‍රෙන්ඩ් හම්බෙලා අදරාට හමු වෙමු කියලා ඉස්කෝලේරලා ගෙදර එනවා ඉතින් මෙතන කට් කරලා ආයෙ පෙන්නන්නේ රෑ වුණාට පස්සේ ඉතින් අර ජෙනිෆර් ගෙදර එන්න ඇහුව කොලින් කියන කොල්ලා එයා කාර් එකත් අරගෙන ජෙනිෆර් කියපු ඇඩ්‍රස් එකට හොයාගෙන එනකම් ඉන්නවා ඒ වගේම ජෙනිෆර්ට මැසේජ් එකක් දාලා ඇඩ්‍රස් එකත් එවලා තියෙනවා ඉතින් ඒත් එක්කම සයිඩ් ඩේම් පෙන්නනවා නේට් සහ බොයෆ්‍රෙන්ඩ් ඒගොල්ලන්ගේ ප්‍රථම ලින්ක් එක අත්දැකීම ගන්න හැටිත් ඒ දෙන්න එතනදී ලින්ක් එක එකතු වෙනවා ඉතින් මේ කොලින් කියන කොල්ලට ජෙනිෆර් එවලා තියෙන්නේ ටිකක් පාළු පැත්තක ඇඩ්‍රස් එකක් ඉතින් මේ ඇඩ්‍රස් එකට අර කොල්ල ටිකක් අමුත්තෙන් වගේ කාරත් එලවට යනවා ඉතින් කොහොම හරි ජෙනිෆර් කියපු තැනට මෙයා ගියාට පස්සේ එක පාටම ජෙනිෆර් මෙයා පිටිපස්සෙන් ඇවිල්ලා මෙයා ගාව හිට ගන්නවා ඉතින් අර කොලින් කියන කොල්ලට ටිකක් අමුත්තක් දැනුණත් ජෙනිෆර් ආපු නිසා ඔහු ඒකේ සියෙන් තමයි ඉන්නේ ඉතින් මේ කොල්ලට සිදුවෙන්නේ අර ෆුට්බෝල් ලීඩර් වෙච්ච සිදුවීමමයි මේ කොල්ල එක්ක ජෙනිෆර් ටික වෙලාවක් ලිංගික එකතු වෙලා පස්සේ කොල්ලව ලේ බීලා මරලා දානවා ඒ කොල්ලගේ බඩවැල් හැම එකම ඇදලා දාලා පුළුවන් තරම් ලේ බීලා ඒ කොල්ල අමානුෂ විදිහට මරලා දානවා ඉතින් මේක තමයි මේ කොල්ලට මෙත සිද්ධ වෙන්නේ ඒත් එක්කම සයිඩ් ඩේම් පෙන්නනවා නේට් සහ යයි බොයෆ්‍රෙන්ඩ් නා ඉතින් ඒ දෙන්නා වැඩේ කරන්න ගමන් තමයි ඉන්නේ ඉතින් මේ අතරේ නේට් එකපාරට මැවිලා පේනවා ඒගොල්ලන්ගේ සිවිලිමෙන් ලේ පැල්ලම් කීපයක් පැටනවා වගේ එයාට දැනෙනවා මොකක් හරි ජෙනිෆර් තින් සිදු වෙනවා කියලා ඉතින් එයා මෙතනදී බයවලා කෑ ගහනවා ඉතින් මේක දැකපු ගමන් නේට්ගේ බොයෆ්‍රෙන්ඩ් කියනවා ඔයාටම රිද්දන වැඩද කියලා ඉතින් එකපාරට මරසියෙන් හිටමු නේට් නැකිටලා ආයෙ දුවනවා ඇඳුමක් දාගෙන ජෙනිෆර් හොයාගෙන ඉතින් නේට් කාර් එකත් අරගෙන ජෙනිෆර් ගෙවල් පැත්තට යනවා ඉතින් යන ගමන් ඉදදී එකපාරටම කාර් එක ඉස්සරහට ජෙනිෆර් පයින්නවා ජෙනිෆර් ලේ පෙරාගෙන අර එදා වගේම ලේ වලින් නෑවිලා ඉන්නේ ඉතින් මේක දැකපු ගමන් නේට් බය වෙනවා නේට් ආයෙත් කාර් එක හරවගෙන පැනලා යනවා ආයෙ හයියෙන් කාර් එක ගලවන් ගිහිල්ලා නේට් ගෙදරට ගිහිල්ලා දොර වහගෙන ඇතුළට එනවා නේඩ් දැන් හොඳනම් බය වෙලා ඉන්නේ නේඩ් ඩෑ කාමරයට ගිහිල්ලා නිදා ගන්න හදද්දිම එකපාරට එයා ගැඳේ ඉඳන් ජෙනිෆර් මතු වෙනවා ඉතින් ජෙනිෆර් දැන් ලේ පෙරාන මොකුත් නැහැ එයා සාමාන්‍ය විදිහට ඉන්නවා ඇය මෙතනදී කියනවා අපි දෙන්න වෙනදා ගේම ඇඳ බෙදාගෙන නිදාගමු කියලා නමුත් මෙතනදී නේඩ් හොඳනම් බය වෙලා ඉන්නේ නේඩ් මේ කිසිම දෙයක් තේරුම් ගන්න බෑ ඉතින් කොහොම හරි අන්තිමේදී මෙතන රණ්ඩුවට පස්සේ ජෙනිෆර් මෙයාට වෙච්ච දේ කියන්න පටන් ගන්නවා ඉතින් මේ හැමදේම පටන් ගන්න තියන්නේ අර එදා ක්ලබ් එකේ පාටි තිබ්බ දවසේ. ඒ පාටිට බෑන්ඩ් එක ටිකක් අමුතු බෑන්ඩ් එකක්. ඒගොල්ලෝ සාතන්න එහෙම නැත්නම් යක්ෂයා විශ්වාස කරන සෙට් එකක්. ඉතින් ඒගොල්ලෝ යක්ෂයන්ට බිලි පූජා කරනවා ඒගොල්ලන්ගේ බෑන්ඩ් එකේ දිනු වෙනුයි. ඉතින් ඒ විදිහේ එදා මේ ජෙනිෆර්වත් බෑන්ඩ් එකේ දාන් ගිහිල්ලා යක්ෂයාට බිලි පූජාවක් කරන්න මේගොල්ලෝ try කරලා තියෙනවා. ඉතින් යක්ෂයාට එහෙම නැත්නම් සාතන්ට කන්‍යාවියක් බිලි පූජාවක් දෙය දුන්නාම සාතන්ගෙන් ගොඩක් පිට ලබා ගන්න පුළුවන් කියලා තමයි ඔවුන්ගේ විශ්වාසය. මේ සංගීත කණ්ඩායම ජෙනිෆර් වෑන් එකේ දාගෙන අර දියල්ල ගාවට අරන් යනවා. ඒ දියල්ල ගාව තමයි සාතන් ඉන්නේ කියලා විශ්වාස කරනවා මේගොල්ලෝ. ඉතින් එතනට අරන් ගිහිල්ලා ජෙනිෆර් පිහියකින් වගේකින් ඇල්ලලා මරලා දාලා ලේ වලින් පූජාවක් කරනවා. නමුත් මෙතනදී ඒගොල්ලෝ හිතපු විදිහේ කන්‍යාවියක් නෙමෙයි ජෙනිෆර් කියන්නේ. ජෙනිෆර් ඊට කලින් ලිංගික එකතු වෙලා තියෙනවා. නමුත් මේගොල්ලෝ හිතන් ඉන්නේ කන්‍යාවියක් කියලා. මෙතන මට පිහියෙන් යන්නට පස්සේ වෙච්ච කිසිම දෙයක් මට දැන් මතක නැහැ කියලා ජෙනිෆර් නේට්ට කියනවා. ඉතින් මේක තමයි එදා රෑ වෙලා තියෙන්නේ. එතනින් පස්සේ ජෙනිෆර් හැරුණාට පස්සේ ජෙනිෆර්ට ලොකු බඩගින්නක් ඇවිල්ලා තියෙනවා. ඒ බඩගින්නේ පාර දිගේ ඇවිදන් එද්දී එතන හිටපු කොල්ලෙක්ව මරාන කාලා ලේබිලා තියෙනවා. ඉතින් ලේබිවම තමයි මේ ජෙනිෆර් ශක්තියන්නේ. නැත්තම් ශක්තියන්නේ නැත්තම් යා ටිකින් ටික නැත්තම් යා ටිකින් ටික පැහැරිලා මියන්න පටන් ගන්නවා. සරින් සරයා දුර්වල වෙද්දී ලේබුනෝ කට්ටිය මරාගෙන. ඉතින් මේ හැම විස්තරයක්ම නේට් ජෙනිෆර් පැහැදිලි කරලා කියනවා. ඉතින් මේ හැමදේම කිව්වට පස්සේ ජෙනිෆර් එතන ජනේලෙන් පැනලා නේට්ගේ ගෙදරින් අයින් වෙලා යනවා. ඉතින් මේක මෙච්චර වෙලා අහන් හිටපු නේට් අනිත් දවස් ඉස්කෝලේ ගිහිල්ලා ඒගොල්ලෝගේ පුස්තකාලයට යනවා. පුස්තකාලයට ගිහිල්ලා සාතන් ගැන ලියවිලා තියෙන පොත්පත්යක් ගන්නවා. ඉතින් ඒවෙන් බලනවා මේ බිලි පූජා ගැන තියෙන දේවල්. ඉතින් එතනදී යාට පොතක් හම්බෙනවා කන්‍යාවියක් කොහොමද සාතන්ට බිලි පූජා කරන්න කියලා. ඉතින් එහෙම කරාම සිද්ධ වෙන දේවල් මේ පොතේ ලියලා තියෙනවා. ඉතින් මේ පොතේ තියෙනවා බැරි වෙලා හරි කන්‍යාවියා පූජා කරද්දී
එයා ඇත්තටම කන්නාවියක් නොවනවා නම් යක්ෂයා මේ සිරුරට ආවේශ වෙනවා කියලා. ඒ කියන්නේ ජෙනිෆර් ඇත්තටම කන්නාවියක් නොවුන නිසා යක්ෂයා එයාගේ ඇඟට වැහිලා තමයි දැන් ඉන්නේ. ඇත්තම ජෙනිෆර් මේ වෙද්දිත් මැරලා ඉවරයි. ජෙනිෆර් ඇඟට ඉන්නේ ලේබර් රාක්ෂයෙක් විතරයි දැන්. ඉතින් මේ විදිහට මෙයා මුළු පොතම කියවලා මේ ගැන හොඳට දැනුවත් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔන්න ස්කෝලෙන් ආයේ ලොකු පාටියක් ඕගනයිස් කරනවා. ඉතින් ඒකට මුළු ස්කෝලෙම කට්ටිය විතරයි සහභාගී වෙන්නේ. ඉතින් මේ පාටියට අනිවාර්යයෙන්ම සහභාගී වෙ යුතුයි. ඉතින් මේ නේඩුත් ලස්සන ඇඳුමක් මිලදීගෙන ඒක ඇඳගෙන මේ පාටියට යනවා. ඒ වගේම බ්‍රෙන්ට්ගේ බොයෆ්‍රෙන්ඩ්ත් මේ පාටියේ එනකවන් තමයි ඉන්නේ. ඉතින් මේ අතරතුරේ පෙන්නනවා ජෙනිෆර්ව. ජෙනිෆර්ගේ රූපේ දැන් වැහැරෙන ගමන් තමයි තියෙන්නේ. ජෙනිෆර් කන්නාඩි ගාවට ගිහිල්ලා එයාගේ මූණ දිහා බලනවා. එයාගේ මූණේ හැම දියවැගෙන තමයි දැන් යන්නේ. ඒ නිසා එයාට දැන් ඉක්මනටම කාගේ හරි ලේ බොන්න ඕනේ. ඉතින් මෙයා කොහොම හරි එයාගේ විකෘති ස්වරූපය වැහෙන්න ක්‍රීම් වගේක් ගාලා මූණ මේකප් කරගන්නවා. මේකප් කරන් සුදු ඇඳුමක් අඳගෙන පාක්කේ මැදින් එනවා. ඉතින් මේ පාක්කේ මැදින් තමයි අර නේඩ්ගේ කොල්ලත් මේ පාටියට එන්නේ. ඉතින් මේ නේඩ්ගේ කොල්ලා එන අතරතුරේදී ජෙනිෆර් මේ නේඩ්ගේ බොයෆ්‍රෙන්ඩ්ගේ පස්සෙන් ඇවිල්ලා බොයෆ්‍රෙන්ඩ්ව දැලේ දාගන්න ට්‍රයි කරනවා. මෙතන ජෙනිෆර් නේඩ්ගේ බොයෆ්‍රෙන්ඩ්ට කියනවා, නේඩ් ඔයාට හොරෙන් ගොඩක් කොල්ලෝ එක්ක සම්බන්ධතාව තිබ්බා. මං ඉතින් යාළුවහින් තමයි ඔයාලට කිව්වේ නැත්තේ මුලින් කියලා. ඉතින් මේ වහද්දි නේඩ්ගේ බොයෆ්‍රෙන්ඩ්ට සැහැණ දුකයි. මොකද නේඩ්ගේ හොඳම යාළුවනේ මේ කියන්නේ. ඒ නිසා මෙයා විශ්වාස කරන්නත් වෙනවා. ඉතින් කොහොම හරි මේ වගේ දේවල් කියලා අන්තිමේදී කැලයක් ඇතුළට එක්කන් යනවා. එක්කන් ගිහිල්ලා ඔහුත් එක්ක ලින්ක් එක හැසිරෙන්න උත්සාහ කරනවා. ඉතින් මේ විදියට ටිකක් වෙලා ඉඳලා ආයෙ මේ කොල්ල එක්කන් යනවා පාළු අතහරලා දාපු පූල් එකක් ගාවට. ඉතින් මේ අතරේ නේට දැනෙනවා එයාගේ බොයෆ්‍රෙන්ඩ්ට මොකක් හරි කරදරයක් වෙයි වගේ කියලා. ඉතින් ඒක නිසා පාටියෙන් පිටට ඇවිල්ලා බොයෆ්‍රෙන්ඩ් හොයාගෙන එයා ගෙදරට දුවනවා. නමුත් ගෙදරට ගියාට පස්සේ තමයි දැනගන්නේ එයා දැන් ටිකට කලින් ගෙදරින් පිටත් වෙලා කියලා. ඉතින් ඊට පස්සේ නේට් කොහොම හරි අර පාක් එකට මෙයා හොයාගෙන යනවා. ඒකම පෙන්නනවා මේ අතරේ ජෙනිෆර් අර කොල්ලව අර පූල් එකට දාගෙන ඒ කොල්ලගේ ලේබොන් ට්‍රයි කරනවා. ඒ කොල්ලෙක් පොර බදිනවා මෙතනදී පෙන්නනවා. ඒකම මේ කොල්ල මෙතන කෑ ගහනවා බේර ගන්න කියලා. ඉතින් පාක්කේ ඉද්දී මේ සද්ද වුණ නේට් ආයෙ අර පූල් එක පැත්තට දුවන් එනවා. දුවන් ඇවිල්ලා මෙතනට එයා එද්දිම එයා දකින්නේ අර කොල්ලව පූල් එකේ අයින්ට තියාගෙන ජෙනිෆර් ලේබොනවා. ඉතින් මේක දකපු නේට් ඉක්මනට ක්‍රියාත්මක වෙලා ජෙනිෆර්ගේ ඇඟට පයින්නවා. ඇඟට පැනලා අර කොල්ලා බේර ගන්නවා. ඒ වගේම එයා ගාව තිබ්බ ගම්පිරිස් විදින ස්ප්‍රේ එකක් අරගෙන ජෙනිෆර්ගේ ඇස් වලට විදිනවා. නමුත් මේකෙන් මේ යක්ෂණිය මරන්න බෑ. එකපාරටම ජෙනිෆර් මේ පූල් එකෙන් උඩට පාවීගෙන ඉස්සෙනවා. ඉස්සිලා මේ දෙන්නව මරන්න ට්‍රයි කරනවා. ඉතින් මේ අතර කොහොම හරි උඩ නැග්ගත් මේ දෙන්න ජෙනිෆර්ත් එක්ක සටන් කරන්න ට්‍රයි කරනවා. එකපාරට නේඩ්ගේ බොයෆ්‍රෙන්ඩ් ඇවිල්ලා යකඩ උලක් ජෙනිෆර්ගේ බඩ හරහා අයිනවා. නමුත් මෙතනදී ජෙනිෆර් මැරෙන්නේ නැහැ. ඒ යකඩ උල ඇන්න කියලා ජෙනිෆර් මැරෙන්නේ නැහැ. මෙතන ජෙනිෆර් එයාගේ තුවාලෙන් ගොඩක් ලේන හින්දා එතනින් පැනලා යනවා. නමුත් අවාසනාවන්ත විදිහට නේඩ්ගේ බොයෆ්‍රෙන්ඩ් මෙතනදී මිය යනවා. එයාගේ බෙල්ල පිටිපස්සෙන් ගොඩක් ලේහන හින්දා වැඩි වෙලාවක් ජීවත් වෙන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේක නේඩ්ට ගොඩක් තරහ යනවා. නේඩ් ඊට පස්සේ ගෙදර ගිහිල්ලා පෑන් කරනවා ජෙනිෆර් මරන්න කොහොමද කියලා. ඊට පස්සේ ආරක්ෂිත ඇඳුමකුත් ඇඳගෙන ජෙනිෆර් මරන්න පුළුවන් ආයුධත් අරගෙන මෙයා ජෙනිෆර් ගෙදරට පයින්නවා. ජෙනිෆර් දැන් නෝමල් එකේ ඉන්නවා. ජෙනිෆර් ලේ බීලා ආයෙත් සාමාන්‍ය තත්ත්වයට පත් වෙලා ඇඳ උට්ටලා ඉන්නවා. ඉතින් මෙතනට පරමු නේඩ් එකපාරටම ජෙනිෆර්ට අයින් ට්‍රයි කරනවා. නමුත් ජෙනිෆර්ගේ ශක්තිය වැඩි. ඒක නිසා ජෙනිෆර් මෙයාව තුස්සගෙන ඇඳෙන් ඉහළට ඉස්සෙනවා. මෙතනදී කොහොම හරි දෙන්න එක පොරබදලා අන්තිමේදී නේඩ් ජෙනිෆර්ගේ බෙල්ල තිබ්බ මාළි ගලවලා දානවා. ඒ මාළි තමයි මේ දෙන්නගේ යාළුකමේ සංකේතය. ඉතින් මේ මාළි ගලවනත් එක්කම ජෙනිෆර් ඇඳ උට්ට වැටෙනවා. මෙතනදී මේ අවස්ථාවේ ප්‍රයෝජන ගත නේඩ් වේව කටරෙහිකින් එයාගේ පපුවට අයින්නවා. ඇනලා පපුව හදවතට තුවාල කරනවා. ඉතින් මේ හදවතට තුවාල කරාම මේ යක්ෂණි මැරලා යනවා. ඒත් එක්කම ජෙනිෆර්ගේ අම්මා මේගොල්ලන්ගේ කාමරට එනවා. ඉතින් මේ අම්මා හිතන්නේ ජෙනිෆර් නේඩ් විසින් මරලා දාලා කියලා. නේඩ් වෙන කරන්න දෙයක් උන්නේ නැහැ. දැන් පැනලා ගිහලා වැඩකුත් නැහැනේ. ඒක නිසා නේඩ් එතනටම වෙලා ඇඳ යල වෙලා ඉන්නවා. ඉතින් මේක නිසා තමයි මෙයාට හිරේට එන්න වෙලා තියෙන්නේ. ඔන්න එතනින් පස්සේ ආයෙ නේට් හිර ඉන්නවා පෙන්නනවා. නමුත් නේට්ට දැන් විශේෂ බලයක් හම්බෙලා තියෙන්නේ. එදා ජෙනිෆර් එක්ක පොරබදද්දි ජෙනිෆර් මෙයාව හපා කාලා තියෙනවා. ඉතින් යක්ෂයෙක් හපා කෑවට පස්සේ ඒ යක්ෂයාගේ සමහර ගතිගුණ ඒ මනුස්සයාට එනවා. ඉතින් ඒ විදිහට නේට්ට සමහර ගතිගුණ ඇවිල්ලා තියෙනවා. නේට්ට පුළුවන් අර යක්ෂයන් විදිහටම අහසේ පාවෙන්න. ඉතින් මෙතනදී නේට් අහසේ පාවෙලා මේ වන්දනාගාරෙන් ජනේලයක් කඩාගෙන එළියට යනවා. එළියට ගිහිල්ලා එතන පාර යන කාර් එකක නැගලා මෙයා යනවා අර සංගීත කණ්ඩායම හොයාගෙන. ඒ සංගීත කණ්ඩායම තමයි ජෙනිෆර් මේ විදියට බිලි පූජාවක් විදියට දීලා ඔක්කොම සිදු කරේ. ඉතින් අන්තිමේදී නේඩ් මේ සංගීත කණ්ඩායම හොයාගෙන යන තැනින් මේ කතාව ඉවර වෙනවා.
ती मे वगे अमुतम कथा अमुतम कॉन्सेप्ट तीन कथा आयत इसाड़ रंग इन अब चैनल सब्सक्राइब कर ला लाइक कर दा कमेंट टैग अगर कतु इन ती आप वीडियो हो हम दे कमेंट कर पहाली और जय वे प्रार्थना करना इन गया सुबह दसा आयत दवास हम।